Welcome to EPL channel. Dropshipping to cover tuition fees. Dropshipping කරන්නේ class fees ගෙවන්නද? ඉතින් මේ සම්බන්ධව අපි දැක්කේ නැති වුණාට ගොඩක් කියන්නේ සමාජයේ කතිකාවතවල් එතකොට සමාජයේ කතා යනවා මේ වගේ දේවල් අපි කරනවා අපි tuition fees ගෙවා ගන්න කියලා. ඉතින් මේකෙදි මේ යම් මුදලක් earn කරන එක තමයි මේක වෙන්නේ. හැබැයි මේක අපි හරියාකාරව කරනවද කියන එකයි මේ මේක වැදගත් වෙන්නේ. ඉතින් බහුතරයක් ඉන්නේ මේකේ මේක කරන බහුතරයක් ඉන්නවා මේ ජොබ් එක කරන ගමන් එක්කෝ යුනිවර්සිටි ඩිග්‍රී එකක් කරන ගමන් අන්න ඒ වගේ පිරිසක් තමයි මේක ඇතුලේ ගොඩාක් ඉන්නේ. ඉතින් මේ පිරිස දිගටම කරගෙන යද්දී තව පිරිසක් ඉන්නවා. එතකොට දැන් අපි හිතමු අපි ක්ලාස් එකක් කියලා හිතමු. දැන් මම සෙෂන්ස් කරනවා. ක්ලාස් එකක් කිව්වම එතකොට ටාගට් කරන්න පුළුවන් ක්‍රවුඩ් එකක් ඉන්නවා. ටාගට් ඔඩියන්ස් එක. ඒ ටාගට් ඔඩියන්ස් එක මේ ගැන දැනුවත් වෙන්න ඒ ටාගට් ඔඩියන්ස් එක එක තැනකට යනවා. එක පැත්තකට විතරයි යන්නේ. ඒ කියන්නේ ජෙනුයින් පැත්තට. එතකොට ටාගට් ඔඩියන්ස් එක බ්‍රේක් කරලා වෙන පැත්තකට යනවා නම් එහෙනම් බලන්නේ ඊට පල්ලෙහා මට්ටමේ කට්ටියව ටාගට් කරන්න. ඒ ටාගට් කරද්දි කරන වැරද්දක් තමයි දැන් මෙතන මේකෙදි ගොඩක් කට්ටිය මාතක තරහ වෙන්නත් පුළුවන්. ඉතින් මේකෙදි හැබැයි ඒක සමාජ වගකීමක් ඇත්තට මම හිතනවා ඔක්කොම ඇග්‍රි වෙයි කියලා බලන කෙනෙක් වුණත් හිටියොත් ඉතින් මෙතනදී අපි දැනගන්න ඕන මේක කාටද දෙන්න ඕන. කාටද මේක ප්‍රයෝජනවත් වෙන්නේ. Why do you want to do this? මුලින්ම හිතන්න ඇයි කවුරු හරි මේක කරන්නේ සල්ලි හම්බ කරන්න අනිවාර්යයෙන්ම එක සල්ලි හම්බ කරන එක තමයි වැදගත්ම රයිට් ඒක සල්ලි හම්බ කරනවා කියන්නේ අපි මොන තලයට ඇවිල්ලාද හම්බ කරන්නේ අන්න එතන ගැටලුවක් තියෙනවා එතකොට අපි දැනගන්න ඕන මේක පරිස්සමෙන් කරගෙන යන්න එතකොට අපේ ඉන්න අපේ සමාජ වගකීමක් විතර අපේ ප්‍රජාවක් ඉන්නවා මේක තාම 6-4 ඒ කියන්නේ ඉස්කෝලේ O level A level කියන ඒ ගණයට මේක යොමු නොකර ඉන්න දැන් මගෙන් ආශයෙන්යක් කියලා ගොඩක් වෙලාවට මම අහන්නේ කොහොමද මේම කියලා මම ගොඩක් වෙලාවට කතා කරලා බැලුවම ඒගොල්ලෝ ඒ ලෙවල් කරනවා. ඉතින් මම මුකුත්ම දෙන්නේ නැහැ. මම කියන්නේ මුලින්ම කරලා ඉන්න කියලා. ඉතින් එහෙම කරලා හරියට කරන කට්ටියක් ඉන්නේ. හැබැයි බහුතරයක් ඉන්නේ අනිත් පැත්තට. මොකද හිතන්න ඒ ලෙවල් කරන ළමෙක් අතර සල්ලි අතර හම්බ වෙනවා කියන්නේ වැරදි මාර්ගය යන්න තියෙන ප්‍රවණතාවය ගොඩාක් වැඩි. එතකොට ඒක හරියාකාරව ඉගෙන ගන්නකොට ඒක යාට ඔලුවට යනවා. එතකොට රයිට් මට ඉගෙනගෙන වැඩක් තියෙනවා මට මෙච්චර හම්බ කරන්න පුළුවන්. එතකොට යා වැටෙන්නේ නරක මාර්ගෙ. ඉතින් අපි සමාජයේ කියනවා ඩ්‍රග්ස් ගන්න පැත්තට මත්ද්‍රව්‍යයට ඇබ්බැහි වෙන්න හොඳ නැහැ අපි පරිස්සම් කරගන්න ඕන කියලා. හැබැයි අපි අනිත් පැත්තෙන් හිතන්නේ නැහැ ළමයිට සල්ලි හම්බ වෙනකොට ඊට වඩා දෙයක් ඔලුවට යනවා ඉගෙනීම කඩා කප්පල් වෙනවා කියලා. ඉතින් මේකෙදි ඇත්තටම මේ එකතු වෙන්න එකතු වෙන්න කියන්නේ අනිත් කට්ටියව ඉන්ෆෝම් කරන්න. එතකොට ගොඩක් අපිට පුළුවන් වෙයි අවයර්නස් එකක් බිල් කරලා අපේ තියෙන මේ කමියුනිටි එක ආරක්ෂා කරන්න. එතකොට මේ පුද්ගලයාට මේ දරුවට පුළුවන් වෙනවා එයාගේ හරි කාලය ආවම මේකෙන් උඩට යන්න. උඩට ගිහිල්ලා කරන්න. ඉතින් හැම කෙනෙක්ම කරන්න ඕන මෙහෙම කෙනෙක් ඉන්නවා ફોකස් කරන්න කියන්නේ A level secondary education එක. primary secondary education O level A level කරනවා නම් ඒගොල්ලන්ට මේ දේවල් උඩට දමා ගන්න යන්න එපා. right මේ මුලින්ම මේ education එක හරියට කරගන්න. හැමතැනම දැන් ගොඩක් තැන්වල කතා වෙන්නේ මේ A level කරන්න ඕනේ නෑ O level කරන්න ඕනේ නෑ මට මේකෙන් ගොඩ යන්න පුළුවන් අරක් කරන්න පුළුවන් ඒක ඔළුවට ඔබ්බලා තියෙන්නේ. ඒක නෙමෙයි වියුත්තේ අපි මුලින්ම ඉගෙන ගන්න ඕනේ. ඉගෙනගෙන තමයි කරන්න ඕනේ. හැමතැනකම හැම පාසලෙම කරන්න ඕනේ ඒක. ගොඩක් තැන්වල කියනවා රයිට් මම මෙච්චර ඉගෙනගෙන නැහැ. හැබැයි මං යටතේ මෙච්චරක් වැඩ කරනවා අච්චරක් වැඩ කරනවා. ඒක එයා එහෙම කියද්දි අනිත් පැත්තට හිතන්න এডুকেෂන් එකක් ගත්ත කෙනෙක්ට මෙතෙන් එහාට කොච්චර යන්න පුළුවන්ද කියලා. ඉතින් අර මම ફોකස් කරන්නේ ඒකයි අර ගොඩාක් ඉන්නවා කතා කරද්දී තේරෙනවා ඒගොල්ලෝ තාම O level A level ඉතර අපහසුතාව තියෙනවා ඒක ඇත්ත. හැබැයි එයා ඒකට හරියාකාර මුහුණ දෙනවනම් එහෙම නැත් කට්ටිය නැතුවනේ මේ හරියාකාරව ඒක ඉගෙන ගන්න ගමන් මේක පොඩි කාලයක් වැය කළා මේක කළා ඒ දේෙන් ඉදිරියට යන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. හැබැයි එහෙම කරත් එයාගේ යටිහිතේ මනසේ තියෙනවා රයිට් මම ජොබ් එකක් පස්සෙන් ඉන්ටර්විව් ගිහිල්ලා රස්තියාදු වෙනවද මේක කරනවද ඒක ඔලුවට එනවා. ඉතින් ඒ දේ ජොබ් එක හරි මොන හරි කරන්න කලින් වා ස්ටේබල් වෙන්න ඕන. මොන දේ කරන්න කලින් ස්ටේබල් වෙලා තමයි වා ජොබ් දැන් ජොබ් එකක් කරගෙන යන කෙනෙක් අයින් වෙන්නත් ඕන මේක ස්ටේබල් වුණා. ඉතින් අනිත් පැත්තට හිතන්න ජොබ් එකක් නොකරවා මේක කරනවා කියන රිස්ක් එකකුත් තියෙනවා. right පොඩි ළම පොඩි මනසක් තියෙන පොඩි වයසේ කට්ටියට මේක නොකරන්න මේ බැරි කමක් නැතුව නෙමෙයි. එහෙම කරන ගොඩක් අය ඉන්නවා. හැබැයි මුල හරියට කරගත්තේ නැත්නම් ඒක ඇත්තටම අපරාධයක් තමයි වෙන්නේ. ඉතින් හිතන්න දැන් මේක ඒ වගේ කට්ටිය බලනවා වුණත් ප්‍රශ්නයක් නැහැ. හිතන්න ඔයාට කරන්න තියෙන මූලික දේ මොකද්ද? ඉගෙන ගන්න මුලින්ම. ඉගෙනගෙන ඊට පස්සේ තමයි මේ ස්ටෙප් එකට එන්න ඕන. එතකොට
යුනිවර්සිටි කියන කෙනෙක් හරි ඉතින් එහාට ඉගෙන ගන්න කෙනෙක්ට හරි මේක හරියට කැල්කියුලේට් කරලා කරගන්න පුළුවන්. මොකද එයාට එක්ස්පීරියන්ස් එකක් තියෙනවා, ඉගෙනගෙන තියෙනවා. රයිට් එතන එහාට යුනිවර්සිටි එකේ තියෙන මේ දේවල් වලින් ඉදිරියට යන්න අන්න ඒ වෙනකොට එයා පොඩ්ඩක් අර බුද්ධි මට්ටම ටිකක් වැඩි වෙලා තියෙන සමාජය ගැන දැනගන්නවා. ඉතින් ඒ බුද්ධි මට්ටමේ ඉන්න කෙනායි O level level කරන කෙනා දිහා සසඳලා බලන්න. එතකොට කොච්චර එයාට නැති වෙන දේවල් වැඩි යුනිවර්සිටි ස්ටුඩන්ට් කෙනෙක්ට වඩා. මේ යාට මේ සමහරවිට ක්ලාසස් යන්න මේ හිතන එක නැහැ එක්ස්ට්‍රා ටියුෂන් එයා ගියාන ලැංග් මේ සබ්ජෙක්ට්ස් වල ටියුෂන් යන හිතන්නේ හිතේ යා රයිට් මේක කරලා කරගන්න පුළුවන්ලේ රයිට් අපේ තාත්තා අම්මා මෙච්චර මහන්සි වෙනවා රයිට් මම මේකෙන් කරලා දෙයක් කරලා දෙන්න ඕනේ ඒක ඇත්ත හැබැයි ඔයා ඒකට තාම සූදානම් නැහැ මොකද ඔයා මේකේ ඇතුළට ආවට පස්සේ මේක නවත්තන්න හිතෙන්නේ නැහැ රයිට් ඉතින් මේක ඇත්තටම අපි දන්නවා හොඳට සල්ලි හම්බ කරන්න පුළුවන් දෙයක් හැබැයි ඒක හරියාකාරව කරන එක තමයි වැදගත් වෙන එක නොකරන එක තමයි වැඩිපුර පිරිසක් කරන්නේ රයිට් සමාජය ඇති වෙලා තියෙන්නේ එහෙමනේ රයිට් කොහෙන් හරි කව හරි එක්කන් ඇවිල්ලා අපි කොහොම හරි ඒක කරලා ගොඩ දාන්න කියන තමයි කතා කරන්නේ රයිට් මම නොකියන දේවල් ගොඩක් තියෙනවා කතා කරද්දී උඩට තේරෙනවා ඇති ඉතින් අපි දැනගන්න ඕන හරියාකාර මොකක්ද කියලා ඉතින් අපි ටාගට් කරන මට්ටම බලන්න හැමතැනම ගොඩක් තැන්වල බැලුවොත් තියෙන්නේ ගොඩාක් පොඩි ළමයි දැන් අර ටිකක් මැෂුව ඒ කට්ටිය හිමීට අයින් වෙනවා ඒගොල්ලෝ දන්නවා මේකෙන් කොච්චර දුරට කරන්න ඕනද මේව කරන්න ඕනද කියලා අයින් වෙනවා කියන්නේ ඒගොල්ලෝ මේක නොකරන එක නෙමෙයි හැබැයි වැඩිපුර ඒගොල්ලෝ හොයාගන්න නැහැ ගොඩක් සෙල්ෆ් ස්ටඩි කරනවා ඒ වගේ ඉතින් අර මාකට් එක මේව කරනවා කියන්නේ ඇත්තටම අපි සමාජ වගකීමක් වෙන්න ඕන අපි ඇයි මේ වගේ දේවල්ට ඉඩ දෙන්නේ කියන එක රයිට් ඒක අපිට නවත්තන්නවත් කාට නවත්තන්න කරන්න බෑ අපි අවයර්නස් එකක් බිල්ඩ් අප් කරගත්තොත් රයිට් මෙහෙමයි කියලා ඒක පුළුවන් ඉතින් මේ වීඩියෝ එක බලලා මං හිතන්නේ 5 දෙනෙක් බලලා දෙන්නෙක්වත් O level A level කරන කට්ටිය හිතුවා තා රයිට් නෑ මම මුලින්ම ඉගෙනගෙන මේක පටන් ගන්න ඕනේ කියලා මං හිතනවා ඒක මගේ ටාගට් එක විදිහට ඒක ඇති කියලා මට 100ක් ඕනේ නෑ දෙන්නෙක් හරි බේර ගන්න පුළුවන් වුණොත් ඒක හොඳටම ඇති බේර ගන්නවා කියන්නේ මේ කායිමත් බේර ගන්න එක නෙමෙයි ඒගොල්ලන්ගේ තමන් එඩියුකේෂන් එක හරියට මුලින්ම හදාගන්න තැනට අන්න පුළුවන් නම් ඒක ගොඩාක් ලොකු දෙයක් ඉතින් මේක ඇත්තටම මේ ඕගොල්ලන්ගේ දැන් ඔයා බලගෙන ඔයාගේ පවුලේ කෙනෙක් ඉන්නවනේ කියන්න ඒගොල්ලන්ගෙන් through වෙවන්න එතකොට අපිට පුළුවන් වෙයි හොඳ තැනකට අපේ community එක build කරගන්න your life is a tree make sure to feed it what is good හැම වෙලේම හිතන්න ඔයාගේ මේ ජීවිතය කියන්නේ ගහක් මේ ගහට හරියට පෝෂණය කරේ නැත්නම් ගහ මැරෙන්න පුළුවන් right එතකොට විස දැම්මොත් ගහට ඒත් ගහ මැරෙනවා පෝෂණය නොදා හිටියොත් ඒත් ගහ මැරෙනවා ඉක්මනට grow වෙන්න කියලා අපි පොහොර දැම්මොත් ගහ විනාශ වෙලා යනවා. හොඳට සරු ඵලදාව ලැබෙන හැබැයි විනාශ වෙන ඉක්මනට. ඉතින් හිතන්න ඕව ජීවිතේට ඇතුළත් කරගෙන ජීවිතේටත් ඔන්න ඕව තමයි වෙන්නේ. ඉතින් ගහ හරියට හැදෙන දැන් නිසි පෝෂණය නිසි වෙලාවට හරියටම දාන්න ඕන. එතකොට ගහ හරියටම solid හැදෙනවා. ඊට පස්සේ අතුපතර ගිහිල්ලා ඕන විදිහකට ඒක හැදේ. හැබැයි අපි අර කලින් කිව්වා වගේ ඒකට වසවිස දානවන ගහ ඉක්මනට හැදෙයි. හොඳ ඵලදාව ලැබෙයි. හැබැයි ගහ මැරෙයි. ඉතින් ඒක ඔළුවේ තියාගන්න ඇත්තටම අපේ රටේ අපේ හැමතැනම ජීවනාලය වෙන්නේ තරුණ පරපුර. ඒ පරපුර හරි මාර්ගයට ගන්න එකයි වැදගත් වෙන්නේ. මුදල් නෙමෙයි හැම වෙලෙම ફોකස් වෙන්න ඕන. හොඳ ගුණ යහපත්කම්, හොඳ එතික්ස් තමයි වෙන්න ඕන. ඉතින් හිතනවා දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. ඉතින් ගොඩක් කටි කතා නොකරන දෙයක්. ඉතින් මම මේක තුලින් කතා කරන්න හැදුවේ මේක බලන ගොඩක් ප්‍රජාවක් ඉන්න නිසායි ඒ කට්ටියට ඔළුවට දෙයක් දෙන්න ඕන නිසා. කෙනෙක්ට හිතනවා මේක වැරදි කියලා ඒත් හිතන්න පුළුවන්. හැබැයි මම හිතනවා මට හිතන විදිහට මෙය අනිවාර්යයෙන්ම අපි කතා කරලා ඒගොල්ලන්ට ඔළුව හරියට හදන්න ඕන කියලා. ඉතින් ඒදන දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. Good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. channel එක තියෙනවා ඊපල් හබ් එක subscribe කරන්න. යක්ෂකයා channel එක තියෙනවා යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධනය කරන ඉදිරියට යන්න. මේකේ අන්තිමට මම මේ ටික mention කරන්න අවශ්‍ය වුණා. මම ඊපල් එකේ quizzes තියෙනවා. ගොඩක් කටි quizzes ගැන දන්නේ නැහැ. quizzes වලින් rewards ලැබෙනවා. මම අයිය end එකට rewards ලැබෙනවා. ඉතින් ඒ සම්බන්ධව පොඩ්ඩක් දැනුවත් වෙන්න. ඊපල් group එකේ ඊපල් hub group එකේ සම්බන්ධව quizzes යනවා daily යනවා දවස් දෙකකට සැරයක් තුනකට සැරයක් weekly එහෙම යනවා. ඒතර monthly එකකින් raffle එකකින් එක්කෙනෙක් තෝරගන්නවා ගිය සැරේ March Madness raffle එකෙන් cinnamon hotel එකක one night stay එකක් එතකොට high tea එතකොට gift vouchers ඒ ඔක්කොම කටි බෙදිනා ගත්තා. ඉතින් ඔයගලන්ට try කරන්න පුළුවන් එක. එතන මූලිකත්වය වෙන්නේ මේ නිකම් වීඩියෝස් බලලා එකක් නෙමෙයි. Tamanට knowledge එක grow කරගන්න හැකි වෙන විදිහට තමයි මේ quizzes යන්නේ. ඉතින් ඒකට ඇවිල්ලා තමන්ගේ knowledge එක grow කරගෙන life එකත් enjoy කරන්න grow with ඊපල් එකම grow වෙන්න.
right ඒ සම්බන්ධව මම වෙනම promo video එකක් කරන්න හිතාගෙන ඉන්න ඉස්සරහට right එහෙනම් බොහොම ස්තුතියි බැලුවට all the very best bring models to Sri Lanka happy selling